දවසක් කියලා පිළිගන්නවා ග්‍රීනර් YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි බෞද්ධයකින් පාස්සද්දි කොහොමද අපි හරියට පාස්ස ගන්න කියන එක පිළිබඳව තමයි කතා කරන්න යන්නේ. ඉතින් මම ගාව තියෙනවා වොට් 30 35 වොට් බෞද්ධ එකක්. ඉතින් මතක් කරනවා ග්‍රීනර් YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අපිත් එක්ක එකතු වෙලා නැති කෙනෙක් නම් දැන් එකතු වෙන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. ඒ වගේම like එකකුත් දාන්න යන්න. ඉතින් අපි පෑසීමක් කරද්දී සාමාන්‍යයෙන් මේ වගේ සර්කිට් එකක් තමයි සර්කිට් වල තමයි පෑසීම් සිද්ධ කරන්නේ. ඉතින් හරියට නියමිත ආකාරයට පෑසීම සිද්ධ වෙන්නේ. ඉතින් වැදගත් කරුණු කීපයක් තියෙනවා. ඒ පිළිබඳව තමයි කතා කරන්න යන්නේ. ඉතින් මුලින්ම අපි කතා කරුවොත් ඉතින් පෑසීමට භාවිත කරන බෞද්ධකයේ තුඩ පිරිසිදුව තියෙන්න ඕන. මේක නම් මේ පේනවානේ ඔයාලට මේක ඔක්සයිඩ් බැඳිලා තියෙන්නේ. ඉතින් මේ තුඩ පිරිසිදුව තිබුණොතින් පමණයි පෑසීම ඉක්මනට හා පිළිවෙලට අපිට සිද්ධ කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලා පෑසීමට භාවිත කරන බෝඩ් එක උපාංග පිරිසිදුව තියෙන්න ඕන. ඉතින් ඔයාලට පේන ඇති මේ බෝඩ් එකේ නිකන් ඔක්සයිඩ් බැඳිලා වගේ තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් ඔක්සයිඩ් බැඳිලා තියෙන එකක් බෝඩ් එකේ නම් පොඩ්ඩක් බ්ලේඩ් තලයකින් වගේ පොඩ්ඩක් සීරීමක් සිද්ධ කරන්න. එහෙමත් නැත්නම් ඔයාලට භාවිත කරන්න පුළුවන් බෝඩ් එක ක්ලීන් කරගන්න මේ වගේ පේස්ට් එකක්. ඉතින් මේකට ඔයාලට වෙළඳ පොලේ මිලදී ගන්න තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ පේස්ට් එකක් තමයි තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් බෞද්ධ එකේ තුඩත් මේකෙන් ක්ලීන් කරගන්න පුළුවන්. ඔයාලට මම පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ විදිහට පිරිසිදු වෙනවා පේස්ට් එක භාවිත කරාම. ඉතින් ඔයාලට බෝඩ් එකටත් පිරිසිදු කරගන්න ඕමනාවක් තියෙනවා නම් නැත්නම් පෑසීම හරියට සිද්ධ වෙන්නේ නැත්නම් මේ වගේ පේස්ට් එකක් අරගෙන බෝඩ් එකේ ඔයාලට අදාළ ස්ථානයේ තියලා බෞද්ධකෙන් පෑසීමක් සිද්ධ කරන්න. එතකොට අපිට නිසියාකාරව පාස්සා ගැනීම සිද්ධ කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති. ඉතින් බෞද්ධ එක පිරිසිදු කරගන්න ඔයාලට මේ පේස්ට් එක පාවිච්චි කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් ස්පොන්ජ් කෑල්ලක් අරගෙන තෙත ස්පොන්ජ් කෑල්ලක් වතුර පොඩ්ඩක් තියලා බෞද්ධ එක ස්පොන්ජ් එකෙන් පිරිමැදලා අරගන්න. ඒ විදිහට බෞද්ධ එකේ තුඩ ක්ලීන් කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේ වගේ පේස්ට් එක පාවිච්චි කරලා බෞද්ධ එකේ තුඩ ක්ලීන් කරගන්න පුළුවන්. ඉතින් පෑසීමක් සිද්ධ කරද්දී ඔයාලා මුලින්ම ඔයාලට පාස් කරන්න අදාළ ස්ථානයේ බෞද්ධ එක මෙන්න මේ විදිහට මුලින්ම බෞද්ධ එක තියන්න ඕනේ. තියලා ඊට පස්සේ ඊයන් කම්බිය අරගෙන මෙන්න මේ විදිහට අදාළ ස්ථානයට තියලා බෞද්ධ එක අරගන්න. එතකොට අපිට අවශ්‍ය විදිහට බෝඩ් එක අපිට අවශ්‍ය විදිහට අවශ්‍ය උපාංග පිළිවෙලට පාස්සා ගැනීම සිද්ධ කරන්න පුළුවන්. ඔයාලට මම තව එකක් කරලා පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති මේ උපකරණ එක ආධාරයෙන් අපිට බෝඩ් එකක තියෙන ඊයන් ගලවලා ඉවත් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙතන තිබ්බ ඊය පුට් එක මම ගලවලා ඉවත් කරගත්තා. ඉතින් පාස්ස ගැනීම සිද්ධ කරද්දී මුලින්ම ඔයාලා කරන්න ඕනේ
බෞද්ධ එක පළවෙනියටම අදාළ උපාංගය ළඟ තියලා ඊට පස්සේ ඊයන් රෝල අරන් මෙන්න මේ විදිහට තියලා පාස්සන්න ඕනේ. ඊට පස්සේ ඊයන් එක එළියට අරගන්නවා. ඊට පස්සේ අන්තිමේට බෞද්ධ එක එළියට අරගන්න. ඉතින් එතකොට ඔයාලට පේනවා ඇති ලස්සනට පාස්ස ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඒ වගේම තමයි පාස්ස ගැනීම සිද්ධ කරද්දී බෞද්ධ එක નિયમિત ගානට රත් වීම සිද්ධ වෙලා තියෙන්න ඕන. ඉතින් මේ වගේ බෝඩ් එකක් ඔයාලා පාස්ස රිපෙයාර් කටයුතු ඒ වගේම අලුත් එළිය කටයුතු හෝ මේ උපාංගයක් මාරු කරනවා නම් මතක තියාගන්න වෝට් 30 බෞද්ධ එකක් පාවිච්චි කරන වෝට් 30 හෝ 40 කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් වෝට් 60 වගේ බෞද්ධ එකක් පාවිච්චි කරනවා නම් ඔයාලට පේනවා ඇති මේකේ තියෙන මේ කුඩා උපාංග දැවී යාමට බොහෝ ඉඩකඩ තියෙනවා. ඉතින් මේ වගේ දෙයක් ඔයාලා පාවිච්චි කරනවා නම් වඩා සුදුසුයි වෝට් 30 හෝ 40 බෞද්ධ එකක් පාවිච්චි කරන එක. ඊට පස්සේ කතා කරනවා නම් සමහරක් වෙලාවට බෞද්ධ එක පාවිච්චි කරද්දී දැන් මේක විදුලියට සම්බන්ධ කරලා තියෙන්නේ. අපි එක අතකින් බෞද්ධ එක අරගෙන අනිත් අතෙන් තමයි ඊයන් කම්බි අරගන්නේ. ඉතින් මේ අවස්ථාවේදී බෞද්ධ එකේ මොකක් හරි ෆෝල්ට් එකක් තිබුණොත් පවර් ලීක් එකක් තිබුණොත් අපි මේ විදිහට ඊයන් එක අල්ලද්දී බෞද්ධ එකත් එක්ක කරන්ට් එක වදින්න අවස්ථාවක් තියෙනවා. ඉතින් ඔයාලා බෞද්ධයක් පාවිච්චි කරද්දී මිලදී ගනිද්දී සැලකිලිමත් වෙන්න බෞද්ධ එකෙන් විදුලිය කාන්දු වීමක් සිද්ධ වෙනවද කියලා. ඒ වගේ අවස්ථාවකදී ඔයාලා සෙරෙප්පු දෙකක් වගේ පාවිච්චි කරේ නැතිනම් බොහෝ දුරට කරන්ට් එක වදින්න ඉඩ තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අල්ලපුවාම අපි වැඩේ කරයි යද්දී මේ අතට කරන්ට් එක වදින්න ඉඩ තියෙනවා. ඉතින් සැලකිලිමත් වෙන්න බෞද්ධ එක පාවිච්චි කරද්දී මෙයාගෙන් විදුලිය කාන්දු වීමක් තියෙනවද කියන එක ගැන. ඒ වගේම බෞද්ධ එක පිච්චිලා ගියොත් එහෙමත් නැත්නම් කොයිල් එක ඩැමේජ් වෙලා බෞද්ධ එක රත් වෙන්නේ නැතුව තිබුණොත් ඔයාලට පුළුවන් බෞද්ධ එක ආපහු අලුත් එකක් මිලදී ගන්න නැතුව මෙයාව රිපෙයාර් කරගන්න. ඉතින් ඒ ගැන වීඩියෝ එකක් මම කලින් කරලා තියෙනවා. බලපු නැති කෙනෙක්ට පුළුවන් ගිහිල්ලා ඒ වීඩියෝ එකත් නරඹන්න. ඉතින් පේස්ට් එක ගැන කතා කරද්දී මේක වෙළඳ පොලේ තියෙනවා ඕනම තැනකදී මිලදී ගන්න. ඔයාලට soldering paste කියලා කඩේ මිලදී ගන්න පුළුවන්. මේක ටියුබ් එකක් විදිහටත් තියෙනවා නැත්නම් මේ විදිහට කප් එකක් තියෙනවා. ඉතින් ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව මිලදී ගන්න පුළුවන්. ඒක අමතරව බෞද්ධ එකේ තුඩ හුඟක් ඩැමේජ් වෙලා නම් හුඟක් මේ විදිහට ඔක්සයිඩ් බැඳිලා වගේ තියෙනවා නම් ඔයාලට පුළුවන් මේක පොඩ්ඩක් වැලි කොලයකින් වගේ තුඩ මැද ගන්න. එහෙමත් නැත්නම් මේ තුඩවල් තමන්ගේ බෞද්ධ එකට අදාළ වොට් ප්‍රමාණයෙන් වෙළඳ සැල් වල මිලදී ගන්න තියෙනවා. ඉතින් ඒ අවස්ථාවේ ඔයාලට පුළුවන් තුඩක් කඩෙන් මිලදී අරගෙන ගැලලම යව මාරු කරගන්න. ඉතින් බෞද්ධ එක පිළිබඳව ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න මං රිප්ලයි එකක් දාන්නම්. ඉතින් මතක් කරනවා Green Arrow YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. ඒ වගේම ලයික් එකක් දාන්න. තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් තවත් වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙමු. සුබ දවසක්.